අපි අද යනවා වරකපොල කිට්ටුවේ තියෙන දියඇලි ටිකක් බලන්න. මේ දියඇලි ටික කොළඹ, කුරුණෑගල, නුවර වගේ ඉන්න ඕන කෙනෙක්ට දවසින් ගිහින් බලලා එන්න පුළුවන්. අපිත් එක්ක අද ඉන්නවා දුලජ් අයියයි අක්කයි. අපි දැන් මේ යන්නේ උණුදිය ඇල්ලට. අපේ channel එක subscribe කරලා වීඩියෝ එක බලන්න එකතු වෙන්න. අපි ආවා මේ අද දවසේ පළවෙනි දියැල්ල බලන්න. මේක තියෙන්නේ බෝතලේ ඉහළගම. අපි හැරුණේ අඹකුස්සෙන් ඇවිල්ලා මීරිගම පාර ඇවිල්ලා තමයි එන්න ඕන. මීරිගම කණ්ඩලම් පාර. ඉතින් දැන් ඇල්ල බලන්න යන ගමන් ඉන්නේ. රොඩින් බයික් දාලා එනින් පාලට යන්න තියෙන්නේ. ඉතින් කැලෑ පාර. ලස්සනයි නේ. හතු වගේ. ඒක පොඩි වැඩි. දිරලා. පුස්සල් තමයි. Oh. අර කන්දෙන් පහළට බැස්සා. වතුර පාර තියෙනවා. වතුර ගොඩක් නෑ. කට්ටිය ඇවිල්ලා පොලිතින් දාලා බෝතල් බින්දලා කොම කරලා ගිහින් තියෙනවා. රබර් වත්තක් තියෙන ඉස්සරහින් පරිසරය නම් මාර ලස්සනයි. එතනට මේ කට්ටිය ඇවිල්ලා මේ වේනවනේ. බරට උස්සන් ඇවිල්ලා පිස්සුනාට පස්සේ දාලා යනවා. ෂාහා තියෙනවා පූල් එකක් වගේ. මේ මරු පොට්ටයක් තියෙනවා. එතන තියෙනවා පොකුණා. පූල් එකක් වගේ පොට් එකක්. මේ මාළු ඉන්නවා සෑහෙන්නේ. මේ මාළු ගොඩක් ඉන්නවා කියන්නේ. මේ ගන්න වෙනන්නේ නැහැ. කමන්නේ අය පාරක් නම්. 10 අමාරුයි. දාන්න සීතල. ඒ වතුර සෑහෙන පැහැදිලි. මාළු ඉන්නවා සෑහෙන. මේක නාන්න හිතනවා නේ මට. මම හිතනවා නාන්න කියලා. මෙතන ඉන්න මාළු ගොඩ. මාළු ගොඩක් ඉන්නේ. මේ පෝල් එක වගේ ඇදලා තියෙනවා මේ මුල්ල විතරයි ගැඹුර. මෙතන පොඩි අයට උනත් නාන්න පුළුවන්. පේනවද ආපු කට්ටියගේ වැඩ?
හැමතැනම බෝතල් කටු, බෝතල් බින්දලා ගෙනාවු පොලිතීන්, බියර් කෑන්. මම නාලේ ඉවරලා ඇඳුම් මාරු කරගත්තා. අපි අනික් කට්ටිය නම් තාම නානවා. අපි මේ ඇල්ලේ තව ටික උඩට යන ගමන් ඉන්නේ. උඩට තමයි ඇල්ල තියෙන්නේ. ඇල්ල කියන්නේ පොඩි ඇල්ල. නාපු තැන එතන තියෙනවා පොඩි අර කූල් එකක් වගේ. කොහෙන්? බලමු උඩට ගිහිල්ලා. වතුර පාර වැටෙනවා නේ ලස්සනට. බලන්නේ කොහොම තමයි උඩම තියෙන්නේ. මෙහෙට ඉඳන් තමයි ඇල්ල කඩා හැලෙන්නේ. ලස්සන වතුර පාරක් යන ගොඩක් වැස්සලාට නම් මෙහෙට දෙන්න බැරුව ඇති නේ. ඇල්ල බලලා අපව පහලට බහින ගමන් ඉන්නේ. මේ ගන්න ලස්සන කැලයක් මේක. වටේ රබර් වත්ත, මෙහාදී කැලේ වැල් තියෙනවා, පුස් වැල් එහෙම. කට්ටිය ඇවිල්ලා ඉතින් මේවා ජරා කරලා අනේක තමයි අවුල. ගොඩක් තැන්වල යන්න බය බෑ මේ කටු එනයි කියලා, විඳුරු කටු. අපි ආවා උඩට. මෙතනින් තා පහලට යන්න තියෙන්නේ. අපි ඊළඟට යනවා බලමු කොහෙද යන්න තියෙන්නේ කියලා. හරි ඉස්සරහින් හම්බෙමු. අපි ආව අල්ගම ඇල්ල බලන්න. අද මේ නිමාඩු දවසක් ඉඳන් මාර සෙනගක් ඉන්නේ. අපි ටිකක් පල්ලෙහාට ඇවිල්ලා ඉන්නේ. අර හරි සෙනගින්ද මම වීඩියෝ එකක් ගත්තේ නැහැ. මේත් මේ කට්ටිය නානවා. ඇල්ල නම් ලස්සනයි. වතුරත් සෑහෙන දුරට තියෙනවා. උඩ පූල් එක වගේ හදලා තියෙනවා.
මෙන්න තාන්න කියලා ආවේ සෙනග වැඩි. මේ හරියට ගැඹුරුයි වගේනේ. ගල් තියෙන්නේ නේ. අර පල්ලෑ පැත්තට යන්න පුළුවන් මේ ටිකක් අමාරුයි. ටිකක් ලෙස්සනවා ගල්. ඊයසෙවල තියෙනවා ගොඩ. පල්ලෑත් කට්ටිය ගිහින් ඉන්නවා. yes අපි දාපහු යන්න කියලා අන්න. එක්දිනම් මේ මෙතනින් පැනලා තමයි පහළට ගියේ. දැන් ගේමක් දෙන්න යන්න මේ ගල් ලෙස්සනවා. යා बार गलत अड़ी दिया आई ना ओ ආව ඇල්ල ටිකක් උඩට මේ පැත්තටත් එන්න පුළුවන්. මුල හරියෙන් ගත්තේ නැහැ මේ මාර තැනක් ඉන්නේ. මේ කට්ටිය ගොඩක් ඉන්නවා. පරිසරය නම් මාර ලස්සනයි. එහා පැත්තේ රබර් කට්ටිය. මේ තේවත් තියෙනවා. පරිසරය නම් මාර ලස්සනයි. සතිය දවසක වගේ ගෙනාව නම් මෙච්චර සෙනගත් නැහැ. නාන්නත් පුළුවන් මේ හරියේ ගොඩක් තැන්වල නාන්න තැන් තියෙනවා. අපි ආව උඩුව කැල්ලට. මේකටම තමයි දුනුමාල ඇල්ල කියලා කියන්නේ. පාරේනේ අයිනෙන් බයික් එක නවත්තලා පල්ලයට යන්න දෙනවා මීටර් 100ක් 150ක් විතර. පල්ලම බැහැලා ආයේ කන්ද නැගලා දැන් ආපහු පල්ලමක් බහිනවා. මේ තාරේ වගේම රබර් තමයි තියෙන්නේ උඩ. ගොඩක් තැන් වල රබර් වවලා තියෙනවා, තේත් තියෙනවා. සෙනග ගොඩේ ඇවිල්ලා ඉන්නවාද? දිමාඩු දවසක් හින්දා. මම කලින් ඇවිල්ලා තියෙන එතකොට නම් මෙහෙම සෙනග නැහැ. අපි ආව ඇල්ල ගාවට. එනකොට මෙතින් දකින්න තියෙන මෙන්න මෙහෙම තමයි. වීදුරු කටු. මාර සෙනගක් ඉන්නේ ඇල්ල දෙන්නේ නැහැ. එනවා. එහෙම නෙමෙයි මේක වතුර වැඩි වුණාම කුතිරියට එනවා. දැන් හුලඟ වැඩි වෙනවා. තමයි ඉතින් ඇල්ල. හුලඟ නේද අක්කේ? හුලඟ. නම් පත්තු බහිනවා. අපි ආපුලා ඉන්න අවිතිකාලා හිටියා. අය ගෑනුත් උදයින් අපි දුනුමාල ඇල්ල බල්ලා යන ගම. නෑවේ නෑ මේ පට්ට තැනකක් ඉන්නේ. सर सर क्या पार है අපි ආපහු එන ගමන් ආවා මේ වලකුඹරේ තියෙන සංගිලි පාලම් බලන්න. මාවේ සංගිලි පාලම. එතන යට ඉන්නවා මාළු වෙනදට නම් බලමු අද ඉඳීද කියලා.
මම තමයි තියෙන්නේ යටින් ගලනවා මාවය. මේක මේ ගමේ කට්ටිය එහා මෙහා යන්න පාවිච්චි කරන පාර. මාළු ඉන්නවා ඉස්සරහින්. ඒක නම් පේන්නේ නැතුව ඇති. දැන් නම් වතුර අඩු වෙලා තියෙන අර දවස්වල නම් සෑහෙන වතුර තිබ්බා. එහෙම දැම්ම නම් බඩි එනවනේ. තියෙනවද මාළු ගොඩ? මාර මාළු ගොඩක් ඉන්නේ. ලොකු රංචුවක් ඉන්න දවස් ගාන. ලොකු ගුරාමිත් ඉන්නවා එකෙක් දෙන්නේ. එයාලා වැඩිය පේන්නේ නැහැ. ඉර බැහැගෙන යන්න ළඟයි. කට්ටිය නානවා. එතනොත් ලස්සනට ගලාගෙන යනවා මේ ටිකේ මේ ටික දවසකට කලින් මෙහෙම තිබුණාට මාර විදිහට වතුර වැඩි වෙලා තිබුණේ. අර පැත්තට හොදාගෙන ගිහින් තියෙන්නේ. හරි අපි එහෙනම් අද වීඩියෝ එක මෙතනින් නවත්තන්න. අපි ඉතින් අද නිමාඩු දවසේ පොඩි රවුමක් දැම්මේ. ඉස්සරහට ලස්සන තැනකින් හම්බෙමු. එහෙනම් අපි දැන් මෙතනින් ගිහිල්ලා ගෙදර යනවා. බයි කියන්න. මේ ආවේ නෑ මේ පාලම යන්න බයි. අයිනම් බයි කියන්න. හරි එහෙනම් අපේ channel එක subscribe කරලා තියන්න. අලුත් තැනකින් හම්බෙමු ලස්සන තැනකින්.